කුඹුක්කන ප්‍රදේශයේ තියෙන කුඹුක්කන වඩේ කඩේ කියන්නේ ඉතා ප්‍රසිද්ධ වඩේ කඩයක්. මේ කඩේ ප්‍රසිද්ධ වෙන්න මුල්ම හේතුව වෙන්නේ ජාති භේදයකින් තොරව එකාමෙන් සමගියෙන් සාමයෙන් වැඩ කරන එක. මේ කඩේ සිංහල, දෙමළ, මුස්ලිම් කියන ජන වර්ග තුනේම පුද්ගලයන් සේවය කරනවා. නිමේෂිකා කියන්නේ මේ කඩේ සේවය කරන කුඹුක්කන ප්‍රදේශයේම පදිංචි දිළිය කාන්තාවක්. 14 කණු කුඹුක්කන තමා මගේ ගෙවල්. මං කුඹුක්කන මෙතන වඩේ කඩේ වැඩ. මං කොහොමද දැන් අවුරුදු 3ක් විතර මෙතන සේවය කරනවා. රුපියල් 2000ක පඩියකට මං වැඩ කරනවා. බබාලා දෙන්නෙක් ඉන්නවා, ඉස්කෝලේ යනවා. මහත්තයා නෑ. එතකොට මං හම්බ කරන දේෙන් තමා දරුවෝ දෙන්නෙක් ජීවත් කරලා ඉස්කෝලේ යවන්නේ. සිංහල, දෙමළ, මුස්ලිම් අපි තුන් ගොල්ලක් වැඩ කරනවා ගොඩාක් සමගින් සහෝදරයෝ වගේ. අපි හැමෝම එකට සමගින් වැඩ කරනවා. මේ කඩේ ජන වර්ග තුනටම අදාළ විවිධ කෑම වර්ග එම කඩේ සේවය කරන සේවකයන් විසින්ම නිෂ්පාදනය කරනවා. මෙහෙ වෙලට ඇවිල්ලා දැන් මාස 3ක් විතර වෙනවා. මං රොටි ගහනවා, කොත්තු ගහනවා. අනිත් වැඩ ටික දන්නවා. හැබැයි මේ වැඩේ විතරයි මං කරන්නේ. සහයෝගය කියන්නේ හොඳයි. කට්ටිය එකමුතුවෙන් වැඩ කරනවා. මේ කඩේට එන පාරිභෝගිකයන්ගේ සිත් ඇද ගැනීමට මුල්ම හේතුව වෙන්නෙත් මේ කඩේ සේවය කරන සේවකයන්ගේ එකමුතු බව, සාමය, සමගියෙන් කටයුතු කිරීමයි.